බෙලිහුල් ඔයෙන් විසිරෙන සීතල පින්නේ හැපි හැපි කඩදාසි ඔරු හදා ඈතට පා කළා අපි හැඩ වී ආවා රතු මල් මල් ගවුමින් හිත තාම හඬනවා ඒ මතක සමරමින්. මතකද වැස්ස දවසක තෙමි තෙමි ඉරුණු කුඩයක සිටියා කුරුළු කරගෙන පායන තුරුම මා ළඟ. මතකද වැස්ස දවසක තෙමි තෙමි ඉරුණු කුඩයක සිටියා කුරුළු කරගෙන පායන තුරුම මා ළඟ. Thank you Avanpola. Right, බොහොමත්ම ස්තුතියි ඉතින් ආදරෙන් මතක් කරනවා සුහද ව්‍යාපාරික එකමුතුව. රයිට්. බොහොමත්ම ස්තුතියි ඉතින් ආදරේ හැමදාම ඉතින් මතක් කරනවා ආදරෙන් සිරස වොයිස් එක බලන්න කියලා..